හායි මගේ යාළුවනේ. අදත් අමිලටෙක් YouTube නාලිකාව තුලින් ඔබට අලුත් Photoshop ටියුටෝරියල් එකක් රැගෙන ආවා. ෆොටෝ එකකට කාටුන් ඉෆෙක්ට් එකක් තව පහසුවෙන් ඇඩ් කර ගන්න ආකාරය මෙමගින් කියා දෙන්නයි යන්නේ. ඒ සඳහා ඔබේ පරිගණකයේ Photoshop මෘදුකාංගය විවෘත කරගන්න. ඉන්පසු ෆයිල් ගොස් ඔබ කැමති ෆොටෝ එකක් ඕපන් කරගන්න. ඉන්පසු ඔබ ඕපන් කරගත් ෆොටෝ එක create to smart object යොදා ගන්න. ඉන්පසු එහි ඩුප්ලිකේට් කොපියක් රැගෙන එය රීනේම් කරගන්න. ඉන්පසු ඔබ රීනේම් කරගත් ලේයර්ස් එකට ටූල් බාර් එකට ගොස් ෆිල්ටර් ගොස් ලික්විෆයි ඉෆෙක්ට් එක ඇඩ් කරගන්න. ඉන්පසු ලැබෙන ඉෆෙක්ට් බොක්ස් එකේ eyes, nose, mouth, face shape යන ස්ථානවල අගයන් එහා මෙහා කිරීමෙන් ඔබේ ෆොටෝ එකට අවශ්‍ය ආකාරයට ඉතා අලංකාරව ඉෆෙක්ට් එක ඇඩ් කරගත හැකියි. එහි අගයන්හි පොයින්ට් එහා මෙහා කිරීමෙන් ලස්සන ඉෆෙක්ට් එකක් පේස් එකට දිය හැකියි. දැන් ඔබට මෙසේ දිස්වේ. දැන් ඕකේ කරගන්න. ඉන්පසු ෆිල්ටර් ගොස් ෆිල්ටර් ගැලරි යන්න. එහි ආටිස්ට් ගොස් පෝස්ටේජ් ඉෆෙක්ට් එක සිලෙක්ට් කරගන්න. ඉන්පසු පෙර පරිදිම දකුණු කෙරවලේ ඇති ඉෆෙක්ට් එක පොයින්ට් එහා මෙහා කර ඔබට කැමති ප්‍රමාණයට වෙනස් කරගන්න. ඉන්පසු ඕකේ කරන්න. දැන් නැවත ෆිල්ටර් ගොස් sharpen smart sharpen යන්න. ඉන්පසු එහි settings වෙනස් කර ඕකේ කරන්න. නැවත ෆිල්ටර් ගොස් stylish oil paint යන්න. ඉන්පසු ලැබෙන ඉෆෙක්ට් බොක්ස් එකේ අගයන් ඔබට කැමති පරිදි වෙනස් කර ඕකේ කරන්න. දැන් ඔබට මේ ආකාරයට ඔබේ ෆොටෝ එක දිස්වේ. ඉන්පසු නැවතත් ෆිල්ටර් ගොස් sharpen unsharp mask ලෙස ඉෆෙක්ට් එක ඇඩ් කරගන්න. එහි දාගයන් වෙනස් කොට ඕකේ කරගන්න. දැන් ඔබේ මුල් ලේයර්ස් එකේ ඩුප්ලිකේට් එකක් ලබාගෙන එහි නමද රීනේම් කරගන්න. එම ලේයර්ස් එක අපේ ලේයර් පැලට් එකේ උඩම ලේයර්ස් එකට තබා ගන්න.
ඉන්පසු අපි ඉෆෙක්ට් එක දුන් ලේයර්ස් එකේ ලික්විෆයි ඉෆෙක්ට් එක ඩ්‍රැග් කරගෙන ගොස් එම ලේයර්ස් එකට අත්තරින්න. ඉන්පසු ඔබට පේන ආකාරයට අපි ලබාගත් අලුත් ලේයර්ස් එකට ඇඩ් වෙයි. පසු ෆිල්ටර් ගොස් ෆිල්ටර් ගැලරි වල ආටිස්ට් පෝස්ටේජ් නැවත ඇඩ් කරගන්න. එහි අගයන් වෙනස් කොට ඕකේ කරගන්න. ඒ ඔබට කැමති ප්‍රමාණයට වෙනස් කරගත හැකියි. ඉන්පසු නැවත ෆිල්ටර් ගොස් ස්ටයිල්ස් ඔයිල් පේන්ට් වලට යන්න. ඔයිල් පේන්ට් බොක්ස් එකේ අගයන් ඔබට අවශ්‍ය පරිදි නැවතත් වෙනස් කොට ඕකේ කරගන්න. දැන් මේ ලේයර්ස් සියල්ල සිලෙක්ට් කර ඩුප්ලිකේට් කොපියක් ලබා ගන්න. ඒ ලබාගත් ඩුප්ලිකේට් කොපිය ඔබට අවශ්‍ය නම් නැවතත් රීනේම් කරගන්න. ඉන්පසු ෆිල්ටර් අද හයි පාස් යන ඉෆෙක්ට් එක සිලෙක්ට් කරගන්න. එහි අගයන් වෙනස් කරගෙන ඕකේ කරගන්න. ඉන්පසු image adjustment distortion දමා ඇඩ් කරගන්න. ඉන්පසු ඔබේ layer palette එක තියෙන දකුණු කෙළවරේ normal වෙනුවට overlay කියන effect එක ඇඩ් කරගන්න. ඉන්පසු opacity අගයද අඩු කරගන්න. ඒ ඔබගේ කැමැත්ත පරිදි වෙනස් කරගත හැකියි. ඉන්පසු ඔබට අපි සාදාගත් ෆොටෝ එක මේ ආකාරයට දිස්වේ. මේ සඳහා ඔබට බෑග්ග්‍රවුන්ඩ් එකක්ද යොදාගත හැකියි. ඒ සඳහා මේ ලේයර් සියල්ල සිලෙක්ට් කර ඩුප්ලිකේට් එකක් ලබාගෙන එහි පසුබිම මාස්ක් එකක් ආධාරයෙන් රිමූව් කරගන්න. ඉන්පසු අපිට අවශ්‍ය බෑග්ග්‍රවුන්ඩ් එක මේ මත කොපි කරගන්න. කොපි කරගෙන එම ලේයර්ස් එක අපේ ප්‍රධාන ෆොටෝ එකේ ලේයර්ස් එකට යටින් තබා ගන්න. එය ඇඩ්ජස්ට් කිරීමෙන්
ඔබට කැමති ආකාරයට සකසා ගත හැක. දැන් ඔබට ඉතා අලංකාර ලෙස අප සාදාගත් ෆොටෝ එක දැකගත හැක. ඉතින් මගේ යාළුවනි, මෙවැනි නැවුම් ෆොටෝෂොප් ටියුටෝරියල් නැරඹීම සඳහා අමිලටෙක් YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර ලයික් කරන මෙන් ඉල්ලනවා. ඔබට සුබ දවසක්.